මිනිස්සු ලොකු හීන දකින්න බයයි කියලා ඔයා දන්නවා. ඒකට හේතුව ඒවා අමාරු නිසා නම් නෙවෙයි. ලෝකය Tamanට හිනා වෙයි කියන බයට. එහෙමත් නැත්තම් ඔයාට ඒක කරන්න බැහැ කියලා කියන අය ඔයා වටේ ඉන්න නිසා. ලිඳේ ඉන්න ගෙම්බට ලෝකය කියන්නේ ඒ ලිඳ විතරයි. එළියට පනිනකම් ලෝකය කොච්චර ලොකුයිද කියලා එයා දන්නේ නෑ. අපේ ජීවිත කොච්චර ලොකු වෙනවද කියන එක තීරණය වෙන්නේ අපි දකින හීනවල ප්‍රමාණය. පොඩි හීන දකින කෙනා පොඩි ලෝකයක් ඇතුලේ හිර වෙනවා වගේම ලොකු හීන දකින කෙනා ලොකු ලෝකයක් හොයාගෙන යනවා. ලෝක වෙනස් කරපු හැම මිනිස්සෙක්ම තමන්ගේ ගමන පටන් ගත්තේ අනිත් මිනිස්සු මේක නම් පිස්සුවක් කියලා හිනා වෙච්ච හීනයකින්. අපේ මිනිස්සු අතරේ මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. අහසට ගල් ගැහුවොත් පොල් ගහකට හරි වදීවි කියලා. ඒ නිසා අහස තරම් හීන දකින්න. ඒ හීනට යන්න බැරි වෙලා වැරදුනොත් ඔයා කවදාවත් හිටපු තැනට නම් වැටෙන එකක් නෑ. මිනිස්සු හිනා වෙන තරමට ඔයාගේ හීනය තවත් ලොකු කරගන්න. මොකද ඔයා එනකන් මේ ලොකු ලෝකය බලාගෙන ඉන්නවා. ඔයාටත් කවුරු හිනා වුණත් අත්තරින් නැති ලොකු හීනයක් තියෙනවද? එහෙනම් කමෙන්ට් එකේ yes කියලා ටයිප් කරගෙන යන්න.